කවදාකවත් නොලැබෙන රන් අඩ පිරිකරත් සමග කිරිආර පාත්‍ර පූජාව අත ගහ ගන්න. සාදු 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 අත ගහපු ඔබ ඔක්කොම මේ සසරේ නිවන් දකිත්වා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. සාදුකාරයක් දෙන්න, සාදුකාරයක් දෙන්න. මේ උත්තම අවස්ථාව ඔබේ දෙනෙතින් දකින්න ඔබ පින් කළා කියලා ඔබ සතුටු වෙන්න. ඔබ හැදූ වැඩූ දෙමව්පියන්ට සංසාර දුකින් අත් මිදලා වහ වහා නිවන් අවබෝධ කරගන්න මේ උතුම් වූ අවස්ථාවේ ඔබට මේ තිබෙන්නා වූ ඔබේ හිසේ පටන් දෙපාන්තය දක්වා 890ක් රෝග, 990ක් ව්‍යාධි, 203ක් කාන්ත්‍රා දුරු වේවා. ඔබට තිබෙන සියලු කරදර බාධක දුරු වේවා. වහ වහාම සෝවාන්, සකෘදාගාමි, අනාගාමි, අරියත් යන සතර මඟ සතර ඵල අවබෝධ කරගෙන මේ ද්‍රෝණියක් සර්වඥ ධාතුන් වහන්සේලා වැඩ ඉන්නා වූ ස්වර්ණමාලී සෑ රජුන් අභියස දියණු මුසු උත්තම කිරිආර පූජාව දැක බලා ගැනීමෙන් අත ගැසීමෙන් ඔබ රැස් කරගත්තා වූ පින් බලෙන් ඔබට මේ මතු අත් භවයේම නිවන් දකින්නම ලැබේවා, ලැබේවා, ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන්න. සාදු සාදු සාදු. ඉතිපි සෝ භගවා අරහං සම්මා විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. පුරිස ධම්ම සාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. මේ ලෝකේ 5,12,028ක් බුදුවරු පහළ වෙලා තියෙනවා. මේ උත්තම කිරිආර පාත්‍ර පූජාව දිය නුමුසු ඔබට මේ ජීවිතේ කවදාකවත් ලැබෙන්නේ නැති මේ උත්තම පූජාවක් අත ගහන්න. ඔබේ නමින් අපේ නමින් මිය පරලොව ගිය සංසාරගත ඥාතීන්ට නිවන් දකින්නටම ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන්න. ද්‍රෝණියක් සර්වඥ ධාතුන් වහන්සේලා වැඩ ඉන්නා වූ ස්වර්ණමාලී සෑ රජුන්ට දිය නුමුසු මේ උතුම් කිරිආර පාත්‍ර පූජාව පූජා වේවා, පූජා වේවා, පූජාම වෙත්වා කියලා හයියෙන් සාදුකාරයක් දෙන්න. සම්බුද්ධේ අට්ඨවි සංච ද්වාදසංච සහස්සකේ පංචසත සහස්සානි නමාමි සිරසාදරං තේසං ධම්මංච සංඝංච ආදරේන නමාමහං නමක්කාරානුභාවේන සබ්බ භයා උපද්දවා අනේක අන්තරායාපි විනස්සන්තු අශේෂතෝ. සාදු සාදු සාදු. මං ඒ කිව්ව ගාථාව තමයි මේ ලොව පහළ වුණු 5,12,028 බුදුවරුන් වන්දනා කර ගාථාව. හයියෙන් සාදුකාරයක් දෙන්න. මේ බුදු සසුනේම නිවන් දකින්නට ලැබේවා කියලා තවත් හයියෙන් සාදුකාරයක් දෙන්න. ඔබේ නමින් අපේ නමින් මිය පරලොව ගිය සංසාරගත ඥාතීන් මේ ඔබට මේ උතුම් අවස්ථාව පැහැර හරින්න එපා. අද දිනේ කිරිආර පාත්‍ර 12,000ක් පූජා වෙනවා. සතියක් තුල 84,000ක් පූජා වෙනවා. මේ උතුම් පින්කම දකින ඔබටත් අත ගැසූ හිත තැබූ නෙත තැබූ සියලු දෙනාටම බුදු සසුනේ නිවනම වෙත්වා, නිවනම වෙත්වා, නිවනම වෙත්වා කියලා හයියෙන් සාදුකාරයක් දෙන්න. හයියෙන් සාදුකාරයක් දෙන්න. සාදු සාදු සාදු.